හොරයි ඒ වගේම සරත් මහත්මයා අහන්න කැමති විශේෂයෙන්ම කාගෙත් අවධානයට යොමු වෙච්ච කාරණයක් තමයි ප්‍රභාකරන් තාමත් මේ රටේ සිටිනවා. නැත්තම් ඔහු විදේශ රටයකට පැන ගොස් ඇද්ද? නැත්තම් ඔහු ඇතරම මිය ගොස් ඇද්ද? නමුත් මට ලැබුණු පෞද්ගලික ලැබුණු ආරංචියක් තමයි ප්‍රභාකරන් වගේ දැන් 3 දෙනෙක් මේ රටේ සිටිනවා කියලා. ඒක නිල් නොවන ආරංචි මාර්ගයක්. මේ தත්ත්වය මේ ප්‍රභාකරන් පරාජය වහ ගැනීමට ගන්නා උත්සාහය මම හිතන්නේ කුමක් ආකාරයෙන් වේද? ප්‍රභාකරන් මේ වෙන විට ශ්‍රී ලංකාව තුළ තවමත් රැඳී සිටින බවක් තමයි රජයේ හමුදා තරයේම විශ්වාස කරන්නේ. විශේෂයෙන්ම ආරක්ෂක අංශවලට ආරක්ෂක සේවා මංගල බුද්ධිමය තොරතුරුම අනුව ප්‍රභාකරන් තවමත් මේ යුද මුක්ත කලාපයේ දැනට ප්‍රභාකරන් සිටින බවට තොරතුරු ලැබිලා තිනවා. ඒ ප්‍රදේශවල සිට පැමිණෙන අහිංසක සිංහල දෙමළ ජනතාව ප්‍රකාශ කරනවා කොටස මේ ප්‍රභාකරන් මේ ප්‍රදේශවල සිටිනවා කියලා. ඉතින් නමුත් මේ ප්‍රභාකරන් වැනි පුජ්‍යලයකට පසුගියදා අවශ්‍යතාවය තිබුණා මං හිතන්නේ පිටරටකට පැන යාම. සාමාන්‍යයෙන් මේ වගේ දරුණු තත්ත්වවාදී සංවිධානයක් මෙතෙක් කල මෙහෙයපු මේ ප්‍රභාකරන් පුජ්‍යලයා තවමත් මේ ශ්‍රී ලංකා හමුදාවට හෙට අනිද්දා අත්අඩංගුවට ගැනීමට හෝ ඔහුගේ මලකඳ සොයා ගැනීමට හෝ අවස්ථාව ලැබෙනවා. මේ අවස්ථාව මේ වගේ තත්ත්වයක් තුළ මේ රට තුළ රැඳී සිටීමෙන් එවැනි තත්ත්වයකට ප්‍රභාකරන් පත් වේද කියලා හිතන්නත් අමාරුයි. කෙසේ වෙතත් දැනට සොයාගෙන ඇති තොරතුරු අනුව ප්‍රවෘත්ති බුද්ධ්‍යංශය ආරක්ෂක අන්ත ප්‍රකාශ කරන හතර ප්‍රභාකරන් තවමත් ශ්‍රී ලංකාව තුළ සිටිනවා. ඒ වගේම තමයි සරත් ෆොන්සේකා මහත්මයාගේ ඒ නිල කාලයත් දීර්ඝ කරලා කියලා ප්‍රවෘත්තියක් අසන්න ලැබුණා. මම හිතන්නේ ඒක විශේෂයෙන් අපිට සිංහලෙන් හැටියට ගමත් සතුරුදායක ආරංචියක්. මොකද එතුමාගේ මඟ පෙන්වීම තමයි ගොඩක් මේ යුද්ධයට ක්‍රියාමාර්ගයක් ගෙන තිබෙන්නේ සරමත්. සංජීව මෙතන සිංහලෙක් හැටියට නෙවෙයි අපි ශ්‍රී ලාංකිකයන් හැටියට විශේෂයෙන්ම මේ ආරක්ෂා කරගත්තු පුජ්‍යලයක් තමයි සරත් පොන්සේක මහත්මයා. එතුමාගේ නිල කාලය අනිවාර්යයෙන්ම දීර්ඝ කිරීමට මම හිතන්නේ ජනාධිපතිතුමාගත තීරණය නිවැරදි තීරණයක්. එතුමා නිතරම ප්‍රකාශ කරන දෙයක් තමයි එතුමාගේ නිල කාලය ඇතුළත මේ ප්‍රශ්නය මේ රටවාදී උවදුරින් ශ්‍රී ලංකාව මුදවාගෙන නව හමුදාපතිවරයෙකුට රට බාර දෙන්නේ LTT සංවිධානයෙන් තොර ශ්‍රී ලංකාවක් හැටියටයි කියලා. ඉතින් ඒ කාර්යය ඒ ආකාරයෙන්ම පවත්වාගෙන යාමට සිදු කිරීමට ඔහුට ශක්තිය ධෛර්යය ලැබේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. පවන් රූපවාහිනී නාලිකාව විශේෂයෙන්ම ජාතිය හිතේසී නාලිකාවක් හැටියට. හොරයි ඒ වගේම සරත් මහත්මයා තවත් ප්‍රවෘත්තියක් මම ගෙන හරලා දක්වන්න කැමතියි. ඒ තමයි රනිල් වික්‍රමසිංහ මහත්මයා විවෘත සංවාදයකට පැමිණෙන්න කියලා ආරාධනයක් කළා තියෙනවා ජනාධිපතිතුමාට. ඒ තමයි සටන් විරාම ගිවිසුම තුළින් රට පාවා දීමක් සිදු වෙලා තියෙනවා කියලා කියනවා නම් විවෘත සංවාදයකට එන්න කියලා තියෙනවා. ඉතින් මොකද්ද මේ පළාත් සභා මැතිවරණයක් මේ එක්සත් ජාතික පක්ෂයේ ළඟ තියාගෙන ඒ වගේම රනිල් වික්‍රමසිංහ මහත්මයා කියන්නේ දැන් එක්සත් ජාතික පක්ෂය තුල හරියට නිකන් අර මකර කැලලක් වගේ. ඉතින් මේ ඔක්කොම අතරතුරදී මොකද්ද මේ රනිල් වික්‍රමසිංහ මහත්මයා මේ යන අඩිය මොකද්ද මේ ඉස්සරහට තිබ්බ අඩිය? මම හිතන්නේ රනිල් වික්‍රමසිංහ මහත්මයාට ඔබ සඳහන් කළ ආකාරයකට එක්සත් ජාතික පක්ෂය තුලම ඔහු අද අවලංගු කාසියක් බවට පත් වෙලා තියෙනවා. ඉතින් මේ වාතාවරණය තුල ඔහුට අවශ්‍ය වෙලා තියෙනවා රටේ ජනතාව තුල රනිල් වික්‍රමසිංහ කියන නම නැවතත් රටේ ජනතාවට ගෙන යාම සඳහා. නමුත් ඒ සඳහා මම හිතන ආකාරයට ඔහු තෝරාගත යුතු නැති මාතෘකාවක්. විශේෂයෙන්ම මේ සටන් විරාම ගිවිසුම ගැන කතා කිරීම ඔහුට ඉතාමත් අපලදායකයි. මොකද ප්‍රභාකරන් සමග කරපු මේ ගනුදෙනුවෙන් රනිල් වික්‍රමසිංහ මහත්මයාගේ දේශපාලන ජීවිතය විනාශ වුණා කියන තැන තමයි රටේ ජනතාව සිටින්නේ. විශේෂයෙන්ම ප්‍රභාකරන් සමග ගනුදෙනු කරපු ප්‍රභාකරන් සමග ගිවිසුම් ගහපු කිසිම කෙනෙකුට තමන්ගේ දේශපාලන ජීවිතය හරියට පවත්වාගෙන යන්න බැහැ වුණා. ඒ අතරින් අපිට ආර්.පී. උදාස් මහත්මයා අරගෙන බැලුවොත් තමන්ගේ ජීවිතයෙන් වන්දි ගෙවන්න සිදු වුණා. ඒ වගේම රජීව් ගාන්ධි මහත්මයා අරගෙන බැලුවොත් තමන්ගේ ජීවිතයෙන් වන්දි ගෙවන්න සිදු වුණා. රනිල් වික්‍රමසිංහ මහත්මයාට තමන්ගේ දේශපාලන ජීවිතය පූජා කරන්න සිද්ධ වුණා. මේ ඔහු සටන් ඔය අද මේ අභියෝගයට ලක් වෙච්ච සටන් විරාම ගිවිසුම නිසා. මම හිතන්නේ එක්සත් ජාතික පක්ෂ රජයේ කාලය තුල එතුමා මේ රනිල් වික්‍රමසිංහ මහත්මයා අග්‍රාමාත්‍ය ධූරයේ දරන කාලය තුල ශ්‍රී ලංකාවේ යම් ආර්ථික වර්ධනයක් සිදු වුණා. රට තුල යම් සංවර්ධනමය ක්‍රියාදාමයක් සිදු වුණා. නමුත් ඔහුට ඊළඟ මැතිවරණයේදී ඊතරම් විශාල පරාජයක් කරා ගමන් කරන්න සිදුුනේ මෙන්න මේ අවබෝධතා ගිවිසුම. ඉතින් ඒ අවබෝධතා ගිවිසුම නැවත ඇදලා අරගෙන රනිල් වික්‍රමසිංහ මහත්මයා මේ සූදානම් වෙන්නේ රටේ ජනතාවට අමතක වෙලා තිබිච්ච මේ අපකීර්තිමත් අවබෝධතා ගිවිසුම අරන් ඇවිල්ලා
මහින්ද රාජපක්ෂ මහත්මයාට කතා කරනවා නම් අභියෝගයකට අත වශයෙන්ම මේ අවස්ථාවේ එය මෝඩ තීරණයක්. විශේෂයෙන්ම බස්නාහිර පළාත් සභාව මැතිවරණය ළඟ තියාගෙන මේ අමතක වෙලා ගිහපු දෙයක් අරන් ඇවිල්ලා ඌට ලැබෙන තියෙන ඡන්ද ටිකක් නැති කර ගැනීමක් හැටියට තමයි මම නම් දකින්නේ. ඇත්තටම මේ අවබෝධා ගිවිසුමේ මෙවැනි ගැටුම්කාරී තත්ත්වයක් තිබෙනවා. විශේෂයෙන් මතක් කරන්න මම හිතන්නේ මේ මහින්ද රාජපක්ෂ මහත්මයා මේ අභියෝගය පිළිගත්තේ නැහැ. මම හිතන්නේ එතුමා මේ නෑහුණ ගානට හිටියා. මොකද පසුගියදා මේ ලිබියාවේ සංචාරයක් කරලා එතුමා ලංකාව විශේෂයෙන්ම විශාල ආර්ථික අගාධයකට වැටෙමින් තිබෙනවා ලෝක ආර්ථික අර්බුදය හමුවේ. එතුමා ලිබියාවට ගිහිල්ලා ගඩාෆි මහත්මයා හමු වෙලා ඩොලර් කෝටි 50ක් ආධාරයක් අරගෙන ශ්‍රී ලංකාවට පැමිණියා. ඒ අතරතුර එතුමාට මේ රටේ මේ වගේ ආරක්ෂකමය තොරතුරු තිබෙනවා විශාල යුද්ධයකට මැදිහත් වෙලා තියෙනවා. ඒ වගේම බලත් සභා මැතිවරණය පැමිණෙනවා. ඒ අතරතුර රනිල් වික්‍රමසිංහ මහත්මයාට උත්තර දෙන්න වෙලාවක් නැතුව වෙන්න ඇති මම හිතන්නේ. එතුමා ඒක නම් උනන්දුවක් දක්වලා තිබුණේ නැහැ. කොහොමදත් ඔබ ඇසු ප්‍රශ්නයට මේ ඇත්ත වශයෙන්ම මේන් රට පාවා දීම සිදු වුණාද කියන ප්‍රශ්නය ගැන කතා කළ යුතුයි. අනිවාර්යයෙන්. ඇත්ත වශයෙන්ම මේ අවබෝධතා ගිවිසුම එහෙම නැත්නම් පටන් විරාම ගිවිසුම ශ්‍රී ලංකාවේ සාමාන්‍ය ජනතාවට එහෙම නැත්නම් ලංකාවේ ආණ්ඩුවට අවශ්‍ය දෙයක් නෙමෙයි. විශේෂයෙන්ම මේ ගිවිසුමට එළඹෙන්න තරම් රනිල් වික්‍රමසිංහ මහත්මයාට මේ රාජ්‍යමය බලයකුත් තිබුණේ නැහැ. ඔහු අග්‍රාමාත්‍යවරු හැටියට. මොකද ශ්‍රී ලංකාවේ අග්‍රාමාත්‍යතුමාට මේ වගේ ගිවිසුමකට රාජ්‍ය නායකයෙකුට එළවීමේ විවස්ථාමය අයිතියක් නැහැ. ලංකාවේ සම්පූර්ණ විධායක බලතල තිබෙන ජනාධිපතිවරය පවා දැනවත්ව තිබුණේ නැහැ මේ වගේ ගිවිසුමකට ඔහු යන වග. හිටිය හැටියේ අදුගානි කැබිනට් එකේ සමහර ඇමතිවරු පවා දැනගෙන හිටියේ නැහැ. ඇමතිවරු දෙතුන් දෙනෙක් පමණයි දැනගෙන හිටියේ. එවැනි වකවානුවක එවැනි තත්ත්වයක් තුළ තමයි ප්‍රභාකරන් සමග මේ ගිවිසුමට පැමිණෙන්නේ. ඇත්ත වශයෙන්ම මේ ගිවිසුම රටට ඉතාමත් හානිදායකයි. මොකද මෙහි එක තැනක සඳහන් වෙනවා එහි තිබෙන ඉතාමත් හානිදායකම එක් වගන්තියක් ගැන කතා කරොත් මේ සඳහන් වෙනවා දේශ සීමා මායින් කරන තෙක් කියලා වාක්‍යයක්. ඉතාමත් කෙටි මම මේ සඳහන් කරන්නේ මේ ගැන කතා කරන්න ගියොත් අපිට මේ කාල සීමාව මත දේශ සීමා මායින් කරන තෙක් කොටි සංවිධානය බලහත්කාරයෙන් අපි මේ බලහත්කාරයෙන් කියන කෑල්ල අපි දැම්මොත් කොටි සංවිධානය පාලනය කරන ප්‍රදේශවල කොටි සංවිධානයේ සිටින්නත් රජයේ හමුදා පාලන ප්‍රදේශ තුල රජයේ හමුදා සිටින්නත් කියන වගන්තිය ඇතුළත් වෙලා තියෙනවා දේශ සීමා මායින් කරන තෙක්. එතකොට මෙහි පැහැදිලිවම තියෙනවා දේශ සීමා මායින් කිරීමක් සිදු වෙනවා. ඒ අනාගතයේදී සිදු කරන තෙක් කියලා මේ වගන්තියෙම ඇති මං හිතන්නේ මේ තුලින් රට පාවා දීමක් කොටි සංවිධානයට වරප්‍රසාද රසක් ලැබෙන ප්‍රභාකරන් අවුරුදු ගාණක් යුද කරලා ජයග්‍රහණය කරගත නොහැකි තරමේ විශාල ජයග්‍රහණයක් මේ ගිවිසුම තුළින් ඔවුන්ට ලැබෙන්න තිබුණා. ඒ වගේ